අයිබෝන් කියලා පිළිගන්නවා වන් එක්ස් බෙට් සිංහල YouTube channel එක බලන යාළුවෝ හැම දිනක්ම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ crash game එක play කරන විදිහ. ඒ කියන්නේ අපි දැන් පහුගිය video දෙක තුනක්ම කරලා තියෙනවා crash game එකේ. නමුත් හැමෝම ගොඩක් අය කියනවා මේක දැන් පරදිනවා මෙච්චර පරදුනවා comments වල එහෙම දාලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ මට හිතුණා මේ game එක play කරන්න විදිහක් ගැන ඔයාලට කියලා දෙන්න. එතකොට ඉස්සර වෙලාම කරන්න ඕන අපි game එකට යමු. game එක load වෙනවා. मेके गेम मेकट मंग कलिंग वीडियो देखे खेलती ना गेम मेकट उन्न गमन एत गेम मेकट एंटर उन्न गमंग बेट करने याने पा एक तमाई पाले विनी मदे वया आला अडूम वट कीप या दहायाक पितर हरी कमान ने बालान ने कोहमद मेवेलावे गेम मेक याने कीला हरी एक तमाई ලොකුමදේ එතකොට ඔයාලට දැන් බලන්න පුළුවන් ඔන්න දැන් වට 3යි 3කින් වගේ පිපුරුණා. ඉතින් මේක චුට්ටක් බලන ඉන්න ගේම් එක කොහොමද ඔයාලා ප්ලේ කරන්න කලින්. ඒ කියන්නේ ඉස්සෙල්ලාම ගගියපු ගමන් මේකේ බෙට් කරන්න එපා, සල්ලි දාන්න එපා. ඒක තමයි ඉස්සෙල්ලාම කියන්න තියෙන්නේ. ඊට පස්සේ අපි බලන්න ඕන සාමාන්‍යයෙන් දෙකට අඩුවෙන්, ඒ කියන්නේ දෙගුණයට අඩුවෙන් පිපිරෙන වාර තමයි ටාගට් කරන්න ඕන. ඒකෙදි බලන්න සාමාන්‍යයෙන් වට 10 12 සමහර වෙලාවට වට 20කට කිට්ටුවක් යන වෙලාවල් තියෙනවා මේ එකට අඩුවෙන් පිපිරෙන වෙලාවල් ගේම් එක. ඊට පස්සේ ඔයාලා බලන්න සාමාන්‍යයෙන් දෙගුණයක් තුන්ගුණයක් වගේ වැඩියෙන් යන වටයක් දෙකක් ඊට පස්සේ තමයි බිට් කරන්න පටන් ගන්න ඕන. මේකෙදි මුලින්ම බලන්නේ මේ අතරමැද යන 20 ගුණේ 10 ගුණේ 12 ගුණේ ඔය වගේ ඒවාට අහු වෙන්න එපා. අපිට ඒකෙන් වැඩක් නැහැ. ඒක ඔයාලට බලන්න පුළුවන් දැන් ළඟ ළඟ පිපිරෙන්න පටන් ගත්තා. ඉතින් මම බලන්නේ මේ දෙගුණයකට අඩුවෙන් ඉක්මනට ඉක්මනට පිපිරෙන්නේ කොච්චර වෙලාවක්ද කියන එක. දැන් බලන්න පුළුවන් දැන් ඔය එකත් එකට අඩුවෙන් පිපිරුනේ. ඉතින් මේක මේගොල්ලෝ ගොඩක් වතාවක් කරනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඒගොල්ලෝ කීපයක් එක දිගට දීලා එකට අඩුවෙන් ගොඩක් පුපුරනවා. ඊට පස්සේ අපි හිතනවා දැන් යයි මේක ඊට වඩා දිගට මේ ප්ලේන් එක යයි, මේ ප්ලේන් එක දැන් 8 ගුණයක් 10 ගුණයක් ඒ වගේ යයි එහෙම කියලා අපි හිතනවානේ. ඉතින් එහෙම වෙන්නේ නැහැ. එතකොට අර අපි අර මාටින්ගේල් සිස්ටම් එකට යද්දි මේක ඩබල් කර කර ඉන්වෙස්ට් කරන්න ගියපුවාම අපේ මුදල් ප්‍රමාණය ඉවර වෙනකලුත් අපිට මේක किसीम मुदलक अभी एर्न करना बेरू है हर उन्होंने दें वन सीरो वाली मुत्पुरा दें अभी हितना इलांगे का दूर दूरटे आई किए थी हिम वेद किए बालमु सामान्य हिम विनवा गोडक दूरट आडुई इलांगे का लंग पुपुरा तीन चांस के वैडी मामा बाला ने गुडक आवट दिगुणकट वेडियन पोडक गिहिले कैटी की दें हरी දැන් අපි බෙට් එක ප්ලේස් කරනවා. මොකද සාමාන්‍යයෙන් දෙගුණයක් පස් ගුණයක් අතර යන්න ගිහිල්ලා පුපුරවුවොත් ඊළඟට දෙගුණයක් යන්න තියෙන චාන්ස් එක සාමාන්‍යයෙන් වැඩි. ඒ වගේ වෙලාවක් එනකන් තමයි බල බල ඉන්න ඕනේ. ඉතින් මේක අඩුවෙන් පිපුරුණා. ඉතින් මම දැන් මාටින්ගේල් සිස්ටම් එක යූස් කරනවා. මොකද හුඟක්ම දෙගුණයකට වඩා අඩුවෙන් එක ළඟ පුපුරපු නිසා දැන් අපි බලමු කොහොමද ගේම් එක යන්නේ කියලා. ඉතින් ඔන්න දැන් දෙගුණයකට වඩා ගියා. ඉතින් මම ලොකු වෙලාවක් තියන්නේ මේක දෙගුණයක් වුණ ගමන් මම මගේ ඉන්වෙස්ට් එක ආපහු ගන්නවා. හරි. දැන් ඔන්න 580ක් ගියා. ඉතින් මේකෙදි කරන්න තියෙන ලොකුම දේ තමයි මේ ඔයාලා හදිස්සි වෙන්න එපා. දැන් මේකේ ඕන තරම් වෙලා තියෙනවා. නවතත් අර කියපු විදිහට යනකම් බලාගෙන ඉන්න. ඔන්න දැන් දෙගුණයකට අඩුවෙන් පිපුරුණා. ආයිත් ඒ දුගොල්ල ඔය වැඩේම කරනවා. ඉතින් හොඳම වැඩේ තමයි ඔයාලා හොඳ ඉවසීමකින් මේක දිහා බලන් ඉන්න පුරුදු වෙන එක සල්ලි දාන්න කලින්. මොකද මේකට දවසම දැම්මත් මේකට අපේ ගාව තියෙන සල්ලි දාලා ඉවර කරන්න යන්නේ බොහොම පොඩි වෙලාවක්. හරි. හැබැයි අපි ළඟ තියෙන මුදල් ප්‍රමාණය පොඩි නම් ඔයාලට පුළුවන් මේක කිසි ප්‍රශ්නයක් නැහැ දවසම මේක දිහා බලන් ඉඳලා ඔයාලා අතේ තියෙන පොඩි මුදල මේකේ බෙට් කරලා එහෙම නැත්නම් ඔයාලා ඉන්වෙස්ට් කරනවා කියනවනම් එහෙම කියන්නත් පුළුවන්. ඒ කරලා මේකේ ඔයාලා දාපු මුදලවත් අඩුම
බේරගෙන එන්න. ඉතින් ඔන්න මං ආයිත් 100ක් දාලා ආයිත් 200ක් ගත්තා. ඉතින් මම ගොඩක් වෙලාවට බලන්නේ මේකේ එකට අඩුවෙන් එහෙම නැත්නම් දෙකට අඩුවෙන් දෙගුණයකට අඩුවෙන් වටගාන පිපිරෙනකන් ගොඩක් වෙලා බලන්න. එහෙම අඩුවෙන් පිපිරිලා ඊට පස්සේ දෙගුණයක් පස් ගුණයක් අතර එකපාරක් ගියාට පස්සේ ඊළඟ වටේට බෙට් කරන්න. සමහරට ඊළඟ වටේ ලොස් වෙන්න පුළුවන්. හැබැයි ඊට එහා වටේ ඊට වැඩියෙන් යනවා. එතකොට ඔයාලා මාටින්ගේල් සිස්ටම් එක යූස් කරන්න පටන් ගන්න එතන ඉඳලා. පටන් ගත්ත වෙලේ ඉඳන් මේ ගේම් එකට එන්ටර් වෙලා ඒ විදිහට කරන්න යන්න එපා. එතකොට ඔයාලා ගාව තියෙන මුදල් ප්‍රමාණය සම්පූර්ණයෙන්ම ඉවර වෙනකන් ඔයාලට මේකෙන් කිසිම මුදලක් උපයන්න අවස්ථාවක් නැති වෙයි. ඒක තමයි සිස්ටම් එක. ඉතින් ඔන්න දැන් ආපහු දෙගුණේ තුන්ගුණේ ගියා. දැන් ආපහු එකට අඩුවෙන් වට ගානක් පිපුණා. ඔයාලා බලන්න ඇති දැන් ගියපු වට එකකවත් එකම එකයි ගියේ මේ පස් ගුණයක් ගියපු එක. අනිත් හැම වටේම පස් ගුණයට අඩුවෙන් තමයි පිපුරුනේ. ඉතින් ඔන්න දැන් එයාලා හතර ගුණයක එකක් දුන්නා. මම දැන් ඊළඟ එකට බෙට් එකක් දානවා. ඒ කියන්නේ පස් ගුණයට අඩුවෙන් දෙකක් විතර පිපුරුණා. ගොඩක් වෙලා එකක් ගියේ නැති නිසා. හැබැයි මේක ඔයාලා හුඟක්ම කරන්න ඕන. මේ ගේම් එක බලන් ඉඳලම තමයි මේක කරන්න වෙන්නේ. අනිත් එක තමයි ඔයාලට මේකේ දෙගුණයකට වඩා කොච්චර ගියත් මං හිතන්නේ ඒක හිතට ගන්න එපා. ඉතින් ඔයාලට ගේම් එක අධ්‍යයනය කරද්දී ඔයාලට තේරෙයි මට මේක ගන්න පුළුවන් බැරි වෙයි කියලා. නමුත් මම කියනවා ඔයාලා අර පරදිනකොට හිතනවා නෑ දැන් මම 100ක් පරදි 200ක් පරදි 300ක් පරදි. එහෙම වුණාම ගියපු 300 ලන්න 3 ගුණේකුයි තව අලුතෙන් 100කුයි 404 ගුණේකින් මම මේකෙන් එලියට එන්නේ කියලා හිතලා බලාන ඉඳලා ඒක දෙගුණකින් සමහරට පුපුරන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාලා බලන්න හොඳටම මොකද්ද ඔයාලට දාන මුදල ඩබල් කරලා දෙගුණකින් වගේ අයින් වෙන්න. ඔයාලට මේ අත්දැකීම හොඳටම ඇති මම නම් කියන්නේ මුදල් මේකට යොදවලා ඔයාලා ඉන්නවා මේක 10 ගුණයක් 11 ගුණයක් යනකම් බලාගෙන ඉන්නවා. ඉතින් ඒක සමහර වෙලාවට ඔයාලට ගන්න බැරි වෙනවා. අනිත් එක තමයි හොඳ සිග්නල් කනෙක්ෂන් එකක් තියෙන්න ඕන. ඊළඟ එක තමයි ඔයාලට දෙගුණෙන් එක්සිට් වෙන්න ඕන නම් 1.7 වලින් වගේ බටන් එක ක්ලික් කරන්න. ඔයාලට 10 ගුණයකින් එක්සිට් වෙන්න ඕන නම් 9.5 9.6 වගේ අතර බටන් එක ක්ලික් කරන්න. එතකොට 10 ගුණයකින් එක්සිට් වෙන්න පුළුවන්. නැත්නම් 10 වෙනකන් බලන් ඉඳලා බටන් එක ක්ලික් කරාට සමහර විට එතනදි මේ ෆ්ලයිට් එක ක්‍රෑෂ් වුණොත් ඔයාලට මේකෙන් කීයක්වත් ගන්න බැරි වෙනවා. ඉතින් ඕක තමයි තියරි එක. ඉතින් ඔයාලට බලන්න පුළුවන් දැන් පහුගිය වට තුනේ මම හැම එකම දෙගුණේ වගේ දැක්කා. ඉතින් ඒක ෆ්ලයිට් එක ගිහින් තියනවා 21 ගුණයක් 4 ගුණයක් 5 ගුණයක්. නමුත් මම දෙගුණෙන් වගේ අයින් වෙනවා හුඟක් වෙලාවට. මොකද ලොකු රිස්ක් එකක් ගන්න ඕනේ නැහැ. පොඩි බුඳලක් දාන්න. ඔයාලා හිතන්න පැයක් බලන් ඉඳලා හරියට වට 10ක් ගැහුවොත් රුපියල් 100ෙන් එතන රුපියල් 1000යි. ඔයාලට මේක එක දිගට සෙල්ලම් කරන්න එපා. පැයකට අපි හිතමු විනාඩි 15ක් 20ක් කියලා. එහෙම ඔයාලට පුළුවන් නම් උදේට පැය 4ක්, හවසට පැය 4ක්, රෑට පැය 4ක් ඔය වගේ සෙල්ලම් කරන්න. ඒ හැම පැයකම රුපියල් 1000 ගන්න ගන්න පුළුවන් නම් ඔයාලට රුපියල් 10000ක් 12000ක් මේකෙන් උපයන්න පුළුවන්කම තියෙනවා. මේකේ එකම දේ මේක දිහා බලාගෙන සල්ලි ඩබල් කර කර එක දිගට දාන්න යන්න එපා. එහෙම ඉවසීමක් නැත්තම් මේ ගේම් සෙල්ලම් කරන්න පෙළඹෙන්නත් එපා. මොකද දැන් අවුරුද්ද අවස් වෙනවා. සල්ලි හොයාගන්න හදිස්සි නිසා එහෙම කරන්නත් එපා. ඊට අමතරව ඔයාලගේ සල්ලි තියෙන සල්ලි පරිස්සම් කරගෙන ඉන්න. අමතරව රුපියල් 100ක්වත් තියෙනවා නම් මේකට දාලා මොනවා හරි කරාට කමන්නේ. එහෙම නැතුව ඔයාලගේ වැඩවලට බෙහෙත් ගන්න, ගෙවල් වල වැඩවලට තියෙන සල්ලි නම් දාලා ගේම් ගහන්න හිතන්නවත් එපා. එහෙමනම් බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. සුබ දවසක් ඔයාලා හැමදෙනාටම.